स्वने परिच्छेदे सामान्य भिक्षुन वहांसे नमक दनगत युतुबान कीम वत्पिलिवेत किरीम आदिय खटयुतु इक्मनिन्म इगन गन्नट मम समत्विमि पोत्खावक व्यय किवयुतु थरमटम मम पोत्पत कियवीमट अब्बही वी सिटियमि एकल पोल्वत्ते बुद्धत्त नाहिमि हेन पिट गेदर ज्ञानसीह नाहिमि यक्कडुवे प्रज्ञाराम नाहिमि खन्नी महार सुमंगल हिमि आदि स्वामी वहांसेलागे पोत मम एक हुस्मट कियवमि विशेषेन रेणुकाने चंद विमल माहिमियन वहांसेगे पोत मा सित अंद बेंदगत्तेय मार्टिन विक्रमसिंह एदिरिवीर सरच्चंद्र आदि लेखक इनगे कृति मा सित अद बेंदगत्तेय एकदास नमसे असुवेदी सांप्रदायिक पिरिवेन अध्यापनेट यमु उमा विद्योदय पिरिवेनिन अध्यापन कटयुतु आरंभ कोट नुकेगुड़ सुभद्राराम पिरिवेनिन उसस अध्यापने हदारा जयवर्धनपुर विश्वविद्यालयट अतुलत विमि एकल पवा भावना किरीमे अदहस मा तुल पवतिनि वरग्मा विद्योदय पिरिवेने सिटियदी खंदुपड़ भावना मध्यस्थानाधिपति कहट पिटिये सुमतिपाल नायक स्वामीन वहांसेट लिपिया क्लीवेमि ए एकदास नमसे आसु एकेदीय कहट पिटिये सुमतिपाल नायक स्वामीन वहांसे इता कारुणिक पिन्वत केनेकी उन्वहांसे गे रूपय समान वन्ने बलांगुड आनंद मैत्रीय नायक स्वामीन वहांसेट यई मम सितमी कहटपिटी स्वामीन वहांसेगे कथा बहा इता प्रियमनापय रसवत्य ओने थरं वेलावक असागेन सिटिय हकिय उन्वहांसे मागेन फलमो असवे भावना कलयुत्ते कुमक पिनिसद कियाय मटद एक एल्ले एट पिलितुरु दीगत नुहकिविय मा कियवा सिटिये भावना किरीम तुलिन इगनीमट पिटु वहलाक वन बवाय उन्वहांसे सिनासी होंदाय होंदाय किया एय अनुमत कलह मा दिन विस्साक पमन खंदुबड गत केलिमी एय भावनाव पिलिबंद मगे फलमु अद्दकीम विय एहि पिटास्तर किसिवकु हो समग कथाबस किरीम सपुरा तहनम्य अलुतिन भावनावट पिविसि केनेकुट ए इता वेदगत करुणकि निरतुरुवम कथावट अब्बहि वी सिटिन अपहट निश्शब्दतावय प्रगुण किरीमे संसुं वातावरण्यक एति करगत हकिय नायक स्वामीन वहांसेगिन भावनावट उपदेश गतिमि मूलिक बुद्ध देशनावलिन दहम दनुमाक नोलेबुनु नमुत एम काल परिच्छेदय इंद्रिय संवरयटत वाडिवी भावना किरीमेहि पुहुनुवटत महत् पिटुवहलक सलसा दुन्नेय एवनी पुहुनुवाक जीवितयट अत्यवश्ययि मम सितमि नवत पंसलट पेमिनि पसु भावनावेन लद सुवय टिकेन टिक वियकी गियेय नोदनीम वगे परण जीवितेट अद वटुनी खला क्यान विट वावनाव गेन थिबू उनांदु नती वीगीएय सामान्य इगिनीम कटेतु संदहायों वी सिटिमा गतकल जीविते ही किसी विशेषत्व्याक नो वीय वयातरे एकदास नमस्य असूदेक जूनी मासे ही अप किहिप नमक उपसंपदा उनेमु सांप्रदायिक विसिहवरिदि वियट पमिनेन विट उपसंपदा वियुतु विय नमुत एगन किसिदु अवबोधयक अपट नोतिबिनी बहु विट उपसंपदाविकिन तीरने वन्ने भिक्षु जीविते वेडिमहलु खमत विहारस्थानयन ही आयतियक पमनी एवर्तमान संप्रदायाय
උපසම්පදාවලද භික්ෂුව පරාජිකා සංඝාති සේස ආදී ගරුකාපත්ති වලට පත් නොවි පිරිසිදු බඹසර සුරකින ආකාරය ගැන සාකච්ඡා කරනු දක්නට නොලැබේ උපසම්පදාවලද මොහොතේ ලැබෙන අනුශාසනාව විනා යලි යලිත් ඒ ගැන කතා නොකිරීම නිසා භික්ෂු ජීවිතය පිරිහී යෑම වලකාලිය නොහැකි තරම් උග්‍ර තත්වයක පැවති මේ නිසාම මා 1983 යතෝක්ත උපසම්පදාව බැහැරකොට සාමණේර බවට පත්විමි මා සරසවි අධ්‍යාපනයට යොමු වූයේ අවබෝධයකින් නොවේ සමාජයේ තිබූ පිළිගැනීම නිසාම එයට යොමු විය උපාධියක් ලබා සිටීම සම්භාවනීය තත්වයක් ලෙස සැලකෙන හේිනි එනමුත් රැකියාවක් කිරීමේ ආශාවක් එකල පවා මට නොතිබිනි මගේ මිත්‍ර ස්වාමීන් වහන්සේලා පාසල් ගුරුපත්වීම් සඳහා ඉල්ලුම් පත්‍ර යවද්දී මටද එකක් එවන්නයි බලකරන විට පවා මම ඒ ගැන නොසලකා හැරියෙමි චාවර්තනපුර සරසවියේ ගෙවූ කාල පරිච්ඡේදය මා දිවියේ නිසරු මතකයක් ලෙස ඉතිරිව පවතී අපට සිදු වූයේ දිනපතාම පන්ති වර්ජනවලට මුහුණ දීමටය නොයසේනම් කිසියම් දේශපාලන විරෝධතාවලට සහභාගී වීමටය උදාසන පන්සලෙන් පිටත් වන්නේ අදවත් ඉගෙන ගනිමි කියා සිතාගෙනය එහෙත් සරසවියට ඇතුළු වන විට නැත ගැටෙන්නේ පන්ති වර්ජන දැන්වීමයි එවිට පුස්තකාල පරිහරණයද තහනම්ය නිදැල්ලේ කල්ගතකොට යලි පන්සලට යෑම එවිට අපගේ සිරිතය උසස් අධ්‍යාපනයේ කෙරෙහි මා තුළ තිබුණේ උනන්දුව කෙමෙන් පහවී ගියේය පැවිදි ජීවිතයේ පිළිබඳව මා දරුවේ උදාසීන ආකල්පයකි ගිහි ජීවිතයක් ගත කළහොත් මේට වඩා අර්ථවත් ලෙස ජීවත් විය හැකියි වරින් වර සිතනු අවස්ථාද තිබුණි සැබවින්ම ගෞරව උපාධිය වෙනුවෙන් මා තෝරා ගත්තේ සිංහල විෂයයි ඒ සිවුරු හැරීමට සිතාගෙනය එහෙත් යම් හේකින් සිවුර අත්හලහොත් අලුතෙන්ම ගිහි ජීවිතයේ ගොඩනගා ගත යුතුය මේ ගැන මම සිතන්නට විමි ගිහි ජීවිතයේදී විවාහයක් කරගත යුතුය ටික කලක් යන විට පවුලට දූ දරුවන්ද එක්වනු ඇත ඊට පසු ඔහු පියෙකි තව කලක් යන විට ඔහු සීයා කෙනෙක් වනු ඇත ගිහි ජීවිතයේ ගෙවන බොහෝ දිනක් වයස්ගත වූ විට ජීවිතය ගෙවන ආකාරය ගැන මම සිතන්නට විමි නොයෙක් අර්බුද දුක්කම් කටළු අවහිර බාධක මැද ගත කළ යුතු ගිහි ජීවිතය නිමාවන්නේ හුදකලාව පසකට වීමෙනි මේ තත්ත්වය මගේ ජීවිතයට අයිතිවනු දැකීමට මම නොකැමැති විමි ජීවිතයක් නිමා විය යුත්තේ ඔය අයුරෙන්ද ජීවිතේ යනු මෙපමණද මම සිතන්නට පටන් ගතිමි බොහෝ ආචිලා සීයලා පුටුවල වාඩි වී ඔහේ කල්පනා කරමින් සිටිති ඇතමුන් දුක් මිදින්නේ දරු මුනුරු බ්‍රංගේ ප්‍රශ්න ගැන සිත සිතාය බොහෝ දෙනෙකුට නියමාකාර සිහි කල්පනාවක්ද නැත ඇතම්හු වහා කිපෙති අන්‍යයන් නුරුස්සති පිටස්තර ලෝකයා ඉදිරියේ සතුටුදායක සිනහවකින් මුව සරසා සිටින නමුත් තම ලෝකයෙහි ඇති අඩුව කිසි ලෙසකින් පුරවාගත නොහැකිව අසරණව සිටින අයුරු මම දැක ගතිමි. දරු මුණුබුරන්ට බැඳී ගිය, වතු පිටිවලට බැඳී ගිය, මිල මොදලට බැඳී ගිය, ඒ ජීවිතය බැඳීම් සහිතවම අවසන් වී යන ආකාරය මම දැක්කෙමි. කිසිවෙකුට නොබැඳී ජීවත් වන්නට ඇත්නම් කොතරම් හොඳද සරසවි අධ්‍යාපනයේ ලබන කාලයේ මා නැවතී සිටියේ පන්සලකය එහි සීමා මාලකයේ පිහිටි කොටසෙහි
නැවතී සිටි මාහට ත්‍රිපිටක පොත් කියවීමේ අවස්ථාව ලැබුණි. මගේ වාසනාවකට මෙන් එහි තිබූ පොත් අල්මාරි වලට අකුළු දමා නොතිබිනි. දීඝනිකාය, මජ්ක්‍ධිමනිකාය ආදී පොත් ත්‍රිපිටක පොත් හැටියට දැන සිටි නමුත් ඒවා පිළිවෙලකට කියවීමේ අවස්ථාවක් එකල මට නොලැබිනි. සරසවි අධ්‍යාපනයේද අඩාල වී තිබූ හේයින් මා විවේකයට කරන්නේ අර අල්මාරියෙන් පොත්ගෙන කියවීමයි. මට මතක හැටියට මුලින්ම මට කියවන්නට ලැබුණේ මජ්ක්‍ධිම නිකායේ පළවෙනි කොටසයි. එහි සූත්‍ර දේශනා එකින් එක කියවන විට එයින් මා වසඟයට පත්විය. එහිදී මාහට තදින්ම කාවැදුනේ වත්ථූපම සූත්‍රයේ බව මට මතකය. 1986 දී පමණ මා එය කියවද්දී සිතට කෙතරම් කාවැදුනේද යත් මෑත භාගයේ මා අතින් මජ්ක්‍ධිම නිකායේ පළමු කොටස සරල සිංහලට පරිවර්තනය වූයේද නොදැනුවත්වමය. නමුත් වත්ථූපම සූත්‍රයේ පරිවර්තනය කරගෙන යන විට එදා එයට මා වසඟ වූ ආකාරය මට යලිත් සිහිවිය. එහි සඳහන් වන සුන්දරීක භාරද්වාජ බ්‍රාහ්මණයා පැවිදිව රහත් වූ ආකාරය කියවද්දී මානෙතින් කඳුළු ධාරාවෝ වැගිරෙන්නට පටන් ගත්හ. ඒ පරිච්ඡේදය මෙසේය. මෙසේ වදාළ විට සුන්දරීක භාරද්වාජ බ්‍රාහ්මණය භාග්‍යවතුන් වහන්සේට මෙසේ පැවසීය. බවත් ගෞතමයන් වහන්ස ඉතා සුන්දරය. බවත් ගෞතමයන් වහන්ස ඉතා සුන්දරය. නටිකුරු කොර තිබූ දෙයක් උඩුකුරු කලාක් වැන්න. වසා තිබූ දෙයක් විවෘත කොට දැක්වුවා වැන්න. මං මුලා ඌවපු හට නොවරදින මග පැවසීමක් වන්න. අඳුරෙහි සිටින ඇස්සැත්තවුන් හට රූප දකින්නට තෙල් පහන් දරා සිටීමක් වැන්න. පින්වත් ගෞතමයන් වහන්සේ විසින් එපරිද්දෙම්ම අනේක ප්‍රකාර ලෙස ධර්ම ප්‍රකාශ කරන ලද්දේය. ඒ මම් වනාහි බවත් ගෞතමයන් වහන්සේව සරණ යමි. ධර්මයත් ආර්ය සංඝයාත් සරණ යමි. බවත් ගෞතමයන් වහන්සේ සමීපේහි මම පැවිදි බව ලබන්නෙම්වා. උපසම්පදාවද ලබන්නෙම්වා. සුන්දරික භාරද්වාජ බ්‍රාහ්මණයා භාග්‍යවතුන් වහන්සේ සමීපේහි පැවිදි බව ලැබුවේය. උපසම්පදාව ලැබුවේය. ආයුෂ්මත් භාරද්වාජයන් උපසම්පදාව ලද නොබෝ කලකින් හුදකලා වූයේය. තනිව වාසය කළේය. අප්‍රමාද වූයේය. කෙලෙස් තවන වීර ඇතිව දහමට දිවි පුදා වාසය කරද්දී යම් කුල පුත්‍රයෝ යම් අරහත්වයක් පතාගෙන ගිහිගේ අත්හැර බුදු සසුනෙහි පැවිදි වෙද්ද ඒ නිවන් මගෙහි පරම නිෂ්ඨාව වන උතුම් අරහත්වය මේ ජීවිතයේදීම අවබෝධයෙන් සාක්ෂාත් කොට එයට පැමිණ වාසය කළේය. ඉපදීම ෂය විය. බඹසර වාසය සම්පූර්ණ කරන ලදී. කළ යුතු දේ කරන ලදී. නැවත නම් සසරෙහි උපතක් නැතැයි අවබෝධයෙන්ම දැනගත්තේය. ඉක්බිදි ආයුෂ්මත් භාරද්වාජයන් වහන්සේද රහතන් වහන්සේලා අතරින් කෙනෙක් බවට පත් වූහ. වත්ථූපම සූත්‍රය මජ්ක්‍ධිම නිකාය. එකල පැවිදි ජීවිතයයි මෙකල පැවිදි ජීවිතයයි අතර වෙනස අහසට පොළවසේ දුරස් වී ගිය දෙයකි. මෙකල පැවිද්දෙහි අරුත සංස්කෘතියත් ජාතියත් නියෝජනය කිරීම පිණිස මිස නිවන් මඟ හැසිරීම පිණිස නොවේ. වචනයෙන් කිව නොහැකි මහා කාන්සියක් මට දැනුනි. එය මඟ හරවාගත හැකි කිසිදු පිළිවෙලක් නොලැබුණි. මේ පැවිදි ජීවිතේ වනාහි නාම මාත්‍රික පැවිද්දක් පමණි. මෙහි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දක්නට නැත. ගිහි ජීවිතය ගැන මා දුටුවේ කරදර කම්කටොළු මැද ගමන් කොට පරලොවද සැපතක් නොලබන
හිස් වැඩපිළිවෙලක් ලෙසය. පැවිදි ජීවිතය ගැන මා දුටුවේ ගිහියන් පරිද්දෙන්ම පන්සල් ජීවිතයේ අයිතිවාසිකම් ගොඩකට මැදි වී තාවකාලික සමාජ ආධිපත්‍යයක් දරා මරණින් මතු සැපක් නොලබන පරලොව ගමනක් යන වැඩපිළිවෙලක් ලෙසයි. කුමක් කළ යුතුද යන්න ගැන මම නිරතුරුව කල්පනා කළෙමි. අන්තිමේදී මම සියල්ල අත්හරින්නට තීරණය කළෙමි. දැන් මාගේ සිතේ බලපවත්නේ අසරණ බවකි. යම් හේකින් මා මරණයට පත්වුවහොත් කොහේ උපදීවිදැයි මටම සිතාගත නොහැකි විය. පැවිදි වී බොහෝ කල් ගත වූ නමුත් රසකල පිනක්ද සිහියට නොයේ. ඒ නිසරු ජීවිතයක හිස්සේ යාවන් මා පසුපස හඹා එයි. මේ මිනිස් ජීවිතේ මට අහිමි වුවහොත් මේ සමග මේ ධර්මයේද මට අහිමි වනු ඇත. මට නිතර නිතර මරණය සිහිවන්නට විය. එසැනින් සිහිවන්නේ උපතක් කරාමා යන ආකාරයයි. එබැවින්ම යළි උපතකට මම බියපත් විමි. මේ මිදිය හැකි එකම මාර්ගය නම් ධර්මයේ හැසිරීම පමණයි.